සර් බුදන් කොච්චර කාලද මේ ඇවිල්ලා මාස දෙකක් වගේ ඔබට පොලිසියට බඳින්න තුනේ ඇයි සර් මා විශ්සර හැමතිස්සෙම අල්ලනවානේ මට එපා වෙලා තිබ්බේ ආ මේ අල්ලපු හින්දාද පොලිසියට බඳිනේ ඔව් ඉතින් දැන් සර්ට මා වල්ලන්න බෑනේ හෙල්මටුත් නැහැ මූ දින ලයින් එක බලහන්කෝ බීලා දින්නේ මේ ඔකට යන්න දීපන් මූට යන්න දෙන්න බෑ සර් හෙල්මටුත් නැහැ මූ බීලාද කොහෙද ඉන්නේ ගඳ මූගේ උඹරේ වැඩන්නේ නෑ නේ පඬිතෙන් නැතුව මූට යන්න දීපන්කෝ සර් අපි නීති ආරක්ෂා කරන්න ඕන අපි එක් කරේ නැත්නම් කවුද ආරක්ෂා කරන්නේ උඹ මට නීතිය උගන්වන්න එන්න එපා තා මාස දෙක යනකම් මම උඹේ කවුද කියන්කෝ සෝරි සර් සෝරි සෝරි පණ්ඩිතයන් කියන්නේ නැත මුට යන්න දීපා එක පාරක් කිව්වට පස්සේ බලයන්කෝ අයිසරුට යන්න දුන්නේ බල්ලා උඹරේ වැඩක් නැහනේ අලුතෙන් ආනන් අපි දිරි හිටපන් නික පණ්ඩිතකම් කියවන්නේ නැතුව නැස මට එම අවුලක් නැහැ දැන් අයිසරුට යන්න දුන්නේ කියන්නකෝ සර් අය අරු වෙනවා නවත්තන මේ පාර බඩ මං කිව්වනේ නවත්තන්න එපා කියලා ඔකා යන්න දේවා සර් එහෙම කරන්න බෑ සර් මං අවංක නිලධාරියෙ උගේ හෙල්මටුත් නැ උඹ බීලා ඔබට ගඳා සාරේ බෑ බීලා නේ මූ මොනවා කරලා හිටියත් මට වැඩන්නේ මූට යන්න දීපා හරි මල්ලි ඔබ බලයන්කෝ මේ සර් කෙනින්ද යන්න දෙන්නේ නැත්තම් ගහනවා උඹට දැනගනින් කන පැලෙන්න ගන්න බල්ලා ඔබ එහෙම බයින් යන්න ඕනෙත් නැ එහෙම උඹට යන්න දීපන්කෝ ඔබ කාවත් උඹ හදන්න යන්න අවශ්‍යතාවය නැහැ බලයන් මල්ලි සර් උර යන්න දුන්නේ අය මට ඒකට විතරක් උත්තරයක් දෙ මේ වරේ ළඟට වරෙන් පොඩ්ඩ ඒ මගේ පුතා බා සෝරි සර් කොයි දැන් හෙල්මටුත් නැව ඈ මේ වලපෑ වැඩපෑ ඉන්නේ බලන් හෙල්මටුත් නැතුව යන්නේ අයිසන් ගන්න බදරපලයන්කෝ නා කිය මොන බලංගින්නේ බලංගින් දැන් කිව්වා තාත්තේ තාත්තා යන්නකෝ තාත්තට චුට්ටක් වැඩිනේ යන් යන් උඹ කියන්නේ ද යන්නේ තාත්තා මගේ තාත්තා නෝනා මන් දන්නව කඩ කරන්න මොනවද කියලා ධර්මයේ සර්ගේ කවුරු හරිද නෑ මගේ කවුරුත් නෙවෙයි උඹේ කවුරුත් නෙවෙයි නෑ සර් උඹ මෝ අඳුරනවා මේ මහත්තයා අඳුරනවා උඹේ එතකොට මේ මහත්තයා අඳුරන්නෙත් නෑනේ ඇයිසර් දැන් මම නැවතුයි මම වැඩට ගිහිල්ලා මේ හෙල්මටුත් දාගෙන ආවේ ලයිසන් තියනවද ඕ ලයිසන් තියෙනවා ලයිසන් තිබ්බට තමන්නේ උඹ ඉර කපාගෙන ආවේ මේ හරි කොයි දීරිති එනේ උඹ කපාගෙන ආවේ අපි දැක්කනේ කොහෙද මේ ඉරි? බලන්න අපිට මුත්තේ දාන්න එපා අපි දැක්කා උඹ ඉර කපාගෙන එනවා. මේ ළඟපාත ඉරක් නැතුව ඔයගොල්ලෝ කොහොමද කියන්නේ ඉරි කැපුවා කියලා? උඹ කිලෝමීටර 4කට කලින් ඉරක් කපන් ආවේ. සෙල්ල කොහොමද කිලෝමීටර 7කට කලින් කද්දා කියලා? උඹේ පණිතකම් වලින් වැඩක් නැහැ නේ. උඹ අපිට නීති උගන්වන්න එනවද? කොහෙ ගිහින් එන ගමන්ද ඔය? මම මේ ඕෆ් වෙලා එන ගම. හරි කොහෙද ඉතින් වැඩ කරන්නේ? පොලිසිය.